ඔකට පේන ඇති මෙත රෙඩ් ලයිට් එකක් පත් වෙලාම තියෙනවා මේක ගුඩද ඔන් ඔව් පේන ඇති ඕන මේක අපිට ටච් කරගන්න බෑ ට්‍රිප් කරගන්නවා කියන්නේ එහෙම මේ ට්‍රිප් වුණා කියන්නේ ඔන්න උනා නෙවෙයි සුබ දවසක් සියලු දෙනාටම අද ඉතින් මම කරන්න හිතුවා පෆාරයක් කොහොමද වයිටින් කරගන්න කියලා මුලින්ම කියන්න ඕන පල්ලයා ඩිස්ක්‍රපෂන් එක ලිංකයක් ඇද එක ගිල්ල බලන්න ඒක තමයි මමුලින්ම මේ පෆාරක් ගැන ඔගලට කියල දුන්න ඉතිං මගේ මේ චැනල්ලගේ පලනි වීඩියක තමයි පෆාර එක ඉතින් මේ පෆාර එක ගැන සම්පූර්ණ වීඩියගත් තියෙන ඒක ගිල බල්ලන්න ඒක බල්ලාන මොකල ගොඩක් ලේසි ඉටවස්සේ බල්ලාපු කට්ටිය දන්න ඇති මොකක්ත මේ කියලා ඉතිං මේක තම පේස් පේරිලේ ඉතිං අපේ මම එකති කිව්වා ඉදිරියේදී මම ගේනා කියල එක වයිරින් කරගන්න වීඩියෝ එක ඉතින් අද තමයි මම මේ වීඩියෝ එක ගේන්නේ ඉතින් මේක ඕනම කෙනෙන්ට කරගන්න පුළුවන් ඉතින් ඔයාල මේ විඩියෝ බල්ලා හොඳ දෙයක් ඉගෙන ගනය කියල හිතනවා ඉතින් මුලින්ම මේටිම පැත්තිකින් තියාගන්න ඉතින් අපිට ඕන ඩියස්ටිකත් තියෙන මේ වයිරෙන් එක කරගන්න ඉතින් අපිට මුලින්ම ඕන මේ වගේ පියස් ෝඩ පියස් හතරක් ඉතිං තුනක් තිබ්බත් ප්‍රමාණවත් ඇති මේ තුන ලයි L1 L2 L3 සහ මේ අපි හතරන විඩිය නිවටලයක් ගන්නවා මේක නැතුනගට ප්‍රශ්නකුරණය වන දැම්මාම හොඳයි ගොඩක් ඒ වගේම අපිට ඕන පාරයක් ඕන පස් පේජ රිලේ එකක් ඕන ඇති මේක එක මොඩල්ලරින් තිය කැමති මොඩල්ලයක් ගන්න පුළුව ඇති කියාකාරිත්ත එකමයි ඒක තියෙනවා ටස් අපිට ඔටෝකේබල් ඕන ඇති මේ කන්ටරල් පැත්ත වයිඩින් කරගන්ත මේ වයි රෝලෝන ඊට පස්සේ අපිට ඕනම දේ තමයි UVT කොයිල්ල ති මේ UV කොයිල්ල එක ගැනොකට මගේ වීඩිය එක කියල දුන්න ඉතිං ඒ වගේම අපිට MCCBයක් ඕන මේක UVT එක ඕන වෙන්න ඉති අපේ MCCB එකට ඊට පස්සේ මේ MCCB එක ටයිප් ගනුව අපි ගන්න UVT කොයිස් වෙනස් වෙනවා ඉතිං මේක ටෙරසාකි කියන බ්‍රෑන්් එක MCCB එකක් ඉති ඒකට අදාළ වෙන UVT කොයිල එකතයි මේක ඔයාල ගන්නමන බ්‍රෑන්් එකෙත ඒ බ්‍රෑන්් එකට දාලා UVT කොයිල්ල එක ගන්න නැත මේකට අපිට ටච් කරගන්න බැරිනවා එනම් මුලින්දන් අපි පටන්ගමු මම මේ ටික පැත්තකින් තියාගන්න ඉතිං මේක මම දල වයිරන් අතාවට පෙන්න්නේ ඉති මේක පැන බෝඩ් එකම වයිරින් කරන දයන්නෙමයි ඔකට පුළුවන්යම් කරගන්න ඇ කැමතිද ඩිසයින් කරගන්න පුළුවන් ඉතින් මුලින්ම L1 L2 L3 සහ නිවටල් තියෙන මෙතර ඒ වගේම L1 L2 L3 තියෙන මෙතර ඉතින් මේ එන වයර් මෙතරින් එන්න වයර්තුන තමයි මෙහෙම ගෙනල්ල මේ උඩර දෙන්න ඕන ඉතින් නිවටල් එක සම්බන්ධ වෙන්නෑ මෙතැන්ට මේ පෆාරකට ඇති සමාන් පෆාරකට එක සම්බන්ධයනවා ඉති මේකට නෑ මට නිවටල්ල ඕන වෙන්න මේ UVT කොයිල්ලෙක්ද පමණයි එහින්ද අපි දැන් මතාව දෙයක් කියන්න ඕන ඉතින් මේකේ මම පෙන්න්න අපිට මේක මෙහම පියුස්ස එක එල්ලිට ගන්න පුළුවන් ඉතින් මේකන ඇම්පිට පහය පියුස්සයක් ඉතිං මේ ප්‍රජෙක්් එකට ඇම්පිර් පහක් ඕන වෙන්න අඩුම ඇම්පිර් එකක් ඇති ඉතින් ඇම්පිර් එක මල්ලාගන්න නෑ මේ වෙලාවේ ඇම්පිර් පහතමයි මම පෙන්න්න ප්‍රශ්නය ඔගුට පෙන්න්නයි කරන්න ගොලෝගේ වරි කරගන්න ඕන ඇම්පියර් එක HRC පියසක් දාගන්න ඇති මේ පියස් එකම හෝල්ඩරේ තමයින්නේ ඔකට කැමති විදියට මේක පියස් වෙනස් කරගන්න පුළුවන් පහයනවා දහයනවා තිහයනවා ඔය වගේ විද රේන්ජලින් තියෙනවා ඉතින් මුලින්ම අපි මේක වෛරණය කරගම්
නොම අපේ වයිරණ කරගත්තේ ඩොන්් පේනවා මෙතන L1 L2 L3 ඉතින් L1 L2 L3 ති අපි අපේ සප්ලයි ඉන් කරන්න ඕන මෙතනින් ඉටස දැන් අපේ පෆාරය කියාකාරි තත්වය තියෙන්නේ ඉටවස අපිට ඕන UBT කොයිල් එක ොට පේනවා මේකේ දැ මෙතන පේන ටර්මින හයත් තියෙනවා තේ මේක තියෙන 25 26 28 ආයි 15 16 18 ඉතින් මේකේ ඩයිග්‍රම එක බලන්න ඉතින් මේකේ 15යි 16 කියන්නේ නෝමලි ක්ලෝස් පොයින්ටයක් ආයි 15යි 18යි කියන්නේ නෝමලි ඕපන් පොයින්ටයක් ඉතින් මේකෙන් මම වැඩි කියලා දෙන්න යන්නේ ඒක දන්නවා ඇති රයිට් ඉතින් අපි මුලින්ම කරන්න ඕන මේකේ නෝමලි ඕපන් පොයින්ට් එක හරහා තමයි UVT කොයිල් එක වයරින් කරගන්න ඕන මම මේ වීඩියෝ එක කියලා දුන්නා මොකද UVT කොයිල් සප්ලයි එක ආවොත් තමයි අපේ MCCB එක ඔන් කරන්න පුළුවන් වෙන්නේ කොයිම වෙලාවකවත් UVT කොයිල් එක සප්ලයි එක ආවෙ නැති වුණොත් අපේ MCCB එක ඔෆ් කරන්න ඔන් කරන්න බෑ ඒ හින්දා මේක අපේ දැන් පේස් වේලේ රිලේන පේස් එක ඩිලිට් කරගෙන මේ තියෙන රිලේ පොයින්ට් එක නෝමලි ඕපන් පොයින්ට් එක නෝමලි ක්ලෝස් කිරීමත් ක්ලෝස් පොයින්ට් එක ඕපන් කිරීමත් තමයි සිදු කරන්නේ ඉතින් ඒ රිලේ පොයින්ට් එක ඔපරේට් වෙන්නේ මෙයාගේ වෝල්ටේජ් එක හරිනම් විතරයි ඒ වගේම මේ ඔන් ඩිලේ ටයිම් එකේ එයාට තියෙන රේන්ජ් එකට ආපු ගමන් පිටිය තියෙන සෙටිස් එකට ටයිම් එක කැල්කුලේට් කරගෙන තමයි මේ රිලේ පොයින්ට් එක ඔපරේට් වෙන්නේ ඉතින් ඒ රිලේ පොයින්ට් එක ඔපරේට් වෙද්දී අපි නෝමලි ඕපන් පොයින්ට් එක කරා සප්ලයි එක දුන්නට පස්සේ රිලේ පොයින්ට් එක ඔපරේට් වෙච්ච ගමන් නෝමලි ඕපන් පොයින්ට් එක නෝමලි ක්ලෝස් වෙනවා ඊට පස්සේ අපේ UVT කොයිල් සප්ලයි එක එනවා ඊට පස්සේ තමයි අපිට MCCB එක ඔෆ් කරන්න ඔන් කරන්න පුළුවන් වෙන්නේ හදිසියේවත් මේක ෆේල් එක ඩවුන් වෙච්ච ගමන් ඕ මෙයාට ඩිටෙක්ට් වුණොත් මෙයා අන්ඩර් වෝල්ටේජ් හරි ඕවර් වෝල්ටේජ් හරි ගියා කියලා අර මෙයාගේ ඇතුළේ තියෙන සර්කිට් එකෙන් අර රිලේ පොයින්ට් එක ඔෆ් කිරීමක් කරනවා එතකොට අර දැන් මේ රිලේ මේ UVT කොයිල් එකට අරන් තිබ්බේ නෝමල් ක්ලෝස් පොයින්ට් එක එන්නේ එතකොට මෙයා නෝමලි ඕපන් වෙනවා ඒ කියන්නේ රිලේ එක ඔෆ් වුණාම මෙයා ඕපන් වෙච්ච ගමන් UVT කොයිල් සප්ලයි එක හම්බෙන්නේ නැහැ ඊට පස්සේ මේකේ තියෙන මෙකනිසම් එක ක්‍රියා කිරීමත් සමග අපේ MCCB එක ට්‍රිප් කළා දානවා ඉතින් මේ ඔක්කොම මම පෙන්නන්නම් හැම එකම අපි දැන් මුලින්ම මම මේකේ 25 26 28 කියන්නේ එක රිලේ පොයින්ට් එකක් 15 16 18 කියන්නේ තව රිලේ දෙකක් තියෙන්නේ මේකේ ඉතින් ඔයාලා කැමති දෙකකින් ගන්න පුළුවන් ඉතින් මම මුලින්ම මේකේ මේ පැත්තෙන් ගන්නම් ඉතින් මේක අපි ගන්නවන දැන් 18න් 18න් සප්ලයි එකක් ගන්නවා මම රයිට් ඔන්න අපි වයර්ණය කරගෙන ඉවරද ඉතින් මම දැන් කරගත්තේ අපි UVT කොයිල් එක කොහොමද සප්ලයි දුන්නේ කියලා. ඉතින් UVT කොයිල් එකේ වයර් දෙකක් තියෙනවා. ওই වයර් දෙක තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ ඒකෙන් එකක් අපි දෙන්නා බේකරේ මේ අපේ ෆියුස් හෝල්ඩර් එක. ඉතින් මේක නියුට්‍රල් එක වෙනවා අපේ. ඒ වගේම මේ පැත්ත අපේ ෆේස් එක. ඉතින් ඒ ෆේස් එක මම දුන්නේ මේ PFR එකේ 18 වෙනි ටර්මිනල් එකට. ඊට පස්සේ මම මෙතන 18ට සප්ලයි එකක් ආවොත් තමයි මේ UVT එක ඔපරේට් වෙන්නේ. ඉතින් අපි මේ PFR එකෙන් ගන්න ස්විච් කිරීමක්නේ. ඉතින් මම මේ 18ට සිග්නල් එක ගන්න හදන්නේ 15ට දීලා. මොකද මේ වයරින් එක තියෙන විදිහට 15යි 18යි තමයි normally open වෙන්නේ. 15යි 16යි තමයි normally close. ඒ කියන්නේ 15යි 16යි normally close, 15යි 18යි තමයි normally open වෙන්නේ. ඉතින් මම මේ 15ට සප්ලයි එක ගත්තේ මෙතන L1 එකේ. ඉතින් ඔයාලට කැමති විදිහට L1 එකට දෙන්නත් පුළුවන්, L2 එකට දෙන්නත් පුළුවන්, L3 එකට දෙන්නත් පුළුවන්. ඉතින් ඔයාලට කැමති විදිහට ඒක වයරින් කරගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් මෙතනට හැමතිස්සෙම මේ 15ට ෆේස් එක ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ ලයිව් එක ඉන්නලා තියෙන හැමතිස්සෙම. මෙයා
මොන්ට කරගෙන අන්ඩවෝල්ඩේ හරි ඕවෝල්ඩ ජරි ආවොත් හෝ අපිතුමුද ෆේස් තුන ඕකේ නම් තමයි මේ පහලුවෙන් 18ට සප්ලගේ යවන්න. අදිසියේ ෆේස් තුන ඕකේ නැත්තා අදිසි එක ෆේසයක්කෝ ලොස් වෙලාන අන්ඩෝල්ඩේජ් ආවන ඕවෝල්ඩේ ජාවන අනිවාරය මේ පහලෙන් 18 සප්ලගේ යවන්නේ කට ඔෆ් කරගෙන තියෙනවා. හොඳනන් ෆේස් එක ඕකේ නම් තමයි වෝල්ඩේජ් එක ඕකේ නම් තමයි අපේ මේ පහලෙන් 18 සප්ලගේ යවන්නේ. ඊට පස්සේ නිවටල් එක හම්බුණා UVT කොයිල් එකට ෆේස් එක ඉතින් හම්බෙච්ච ගම UVT එක ඔපරේට් වෙනවා. හරි වයරින් එක මෙච්චරයි. හරිම සරලයි. දැන් අපි ගමු අපේ MCCB එක අදම මකට පෙන්න්නවා කොහොමද මේක සම්බන්ධ කරගන්න කියලා. ඉතින් මේක ප්‍රන්ඩියම් බ්‍රන්ඩ් නැස්සෙනවා. ම මේක ටෙරසාග බෑන්්ගේ MCCBයක් ඉතිං විවිධ මාධලිය MCCB තියනවා ඉතින් කැමතියක් ගන්න. ඉතින් මේක ගොඩක් දේවල් තියෙනවා මම මේ අද MCCB ගැන කතා කරන්නේ. මේක මෙතැන්ට තමයි අපේ මෙතන මේ ගහල තියෙනවා පේනවත් දන්නේ පේන නෑමං හිතන්නේ. ඉතින් මෙතන තියෙන UVT එකයි ෂන්ට් කොයිල් එක සම්බන්ධ කරගන්න මෙතැන්ට. ඉතින් මෙතන්න ඉතින් ඔකට අහන ඇති මේ මොනවද කියලා. ඉතින් මේ ඔක්සිලරි පොයින්ට් ඔක්සිලරි දේවල් ටික අනුව මේ දේවල් පස්සේ කියන්න. ඉතින් අපේ UVT එක හරි ෂන්ට් කොයිල් එක හරි දෙකම උනත් ගහ ගන්න පුළුවන් මෙතනට. ඒ වගේම මේක ඔන්න එකකට ඔන් දැන් ඔෆ්. ඔන්න අද දෙයක් මං කියලා දෙන්න. අනිවාර්යෙන් UVT එක සම්බන්ධ කරගatti මෙහෙම සම්බන්ධ කරගන්න බෑ. මම පෙන්නන්න මේ UVT එක එන්නේ මෙතනට. මෙහෙම. ඉතින් පේනවා ඇති ඔයගොල්ලෝ මේක අපිට ඇටච් කරගන්න බෑ. කවදාවත් බේකරි ඕෆ් එකේ තියෙද්දි අපිට ඒ දේ කරගන්න බෑ. අපි මේක ට්‍රිප් කරගන්න ඕනේ. ඒ කියන්නේ මේ මැද පොසිෂන් එක. එහෙම මේ රෙඩ් බටන් එක ඔබන්න. ඉතින් දැන් මේ තියෙන මැද පොසිෂන් එකේ බලන්න උඩට දැම්මට ඔන්න එන්නේ නැහැ. අනිවාර්යෙන් MCCB ට්‍රිප් වුණත් අනිවාර්යෙන් පල්ලෙහාට දාලා පෙන්නන පල්ලෙහාට දාලා තමයි උඩට දාන්නේ. මොන දැන් ඔන්න උනා. කවදාවත් දැන් මේක ඔෆ් කරනවා මැනුවල් ඔෆ් වෙනවා. හරිද? ට්‍රිප් කරගන්නවා කියන්නේ එහෙම. මේ ට්‍රිප් වුණා කියන්නේ ඔන් වුණා නෙවෙයි ට්‍රිප් පොසිෂන් එකේ තියෙන්නේ. ඉතින් මේකේ කොටස් තුනක් තියෙනවා. ටොප් ලෙවල් එක ඔන් එකත් යට ලෙවල් එක ඔෆ් එකත් මැද ලෙවල් එක ට්‍රිප් පොසිෂන් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේකට ට්‍රිප් වුණාද කියලා බලාගන්න. මම මැද පොසිෂන් එක තමයි නවතින්නේ. කවදාවත් මේක ඔන් වෙන්නේ නැහැ. අනිවාර්යෙන් පල්ලෙහාට දාලා තමයි ඔෆ් කරලා තමයි ඔන් කරන්නේ. ඒ දේ තේරුම් ගන්න. ඒ වගේම තමයි UVT කොයිල් එක කවදාවත් ඔන් එකේ තියෙද්දිවත් ඔෆ් එකේ තියෙද්දිවත් සම්මෙතන්ට සම්බන්ධ කරගන්න බෑ. ට්‍රිප් පොසිෂන් එකේ තියෙනවා ට්‍රිප් කළා ඔයාලට මේක මැනුවල් ට්‍රිප් කරගන්න පුළුවන්. ඒ විදිහට ට්‍රිප් කරගෙන තමයි මේ UVT එක සම්බන්ධ කරගන්නේ. මේක නම් මේ අතර තමයි සම්බන්ධ වෙන්නේ. ඉතින් මේ තියෙන බ්‍රැකට් බලලා මෙතනට දාන්න. ඔන්න මම දානවා. හරි ඔන්න ඉතින් ඇටච් කරගත්තා. ඉතින් මේ වයර් දෙක මේ වටෙන් ගේන්න හලා මේ පීන වහගන්න. මේ දේවල් ගැන මම කියලා දෙන්නම් පස්සේ වෙන වීඩියෝ එකකින්. ඉතින් මේ empty box තියෙන්නේ මේ මෙහෙමම තියන්න. එවෙන් කරන දේවල් මම ඉස්සර වීඩියෝ එකකින් ගේන්න ඕගොල්ලොත් එක්ක. ඉතින් මේක මෙහෙම වහගෙන අපේ මේක ලොක් කරගන්න. රයිට්. ඔන්න හොමයි අපේ MCCB එකට UVT කොයිල් සම්බන්ධ කරගත්තා. ඉතින් මේ තියෙන වයර් දෙක ඉතින් වයරින් එක කරගත්තා. අපි දැන් මේකට පවර් දීලා බලමු මේක වැඩ කරන විදිය. හරි ඔන්න අපි ඉතින් ඔන් කරගත්තා මගේ PFR එක. ඔන්න ආයෙත් මම කියන්න මේක L1 මේක L2 මේක L3 මේක නිව්ටල් ඒක මේ අපේ PFR එක මේ තමයි අපේ MCCB එක. ඉතින් මම මුලින්ම කිව්වා මේක රෆ්ලි තමයි කරේ වයරින් එක. ඔයගොල්ලෝ මේවට ලග් ගහ ගන්නවා ඒ වගේම ස්ලීව් දා ගන්නවා. ඉතින් කොහොමයි වයරින් එක කරගන්නේ ඔයාලා තේරෙන්නේ නැති වයරින් එක කොහොමද කියලා. ඉතින් මම දැන් කියලා දෙන්නම් මේක කොහොමද ඔපරේට් වෙන්නේ කියලා. උදාහරණයක් විදිහට දැන්
අපි හිතමු දැන් මේ මුලින්ම අපි ඔන් කරගමු. ඒ වගේ මොකද කියන්න ඕන දැන් කාටද ප්‍රශ්නයක් එන්න පුළුවන් නේද මේකට සප්ලයි ගන්න කොහෙන්ද කියලා. දැන් මේ ඉතින් පේනවා ඇති මොනම කැමරා ලං කරන්න බෑ. මගේ අත බලන්න මේ හරි මේ වයර් තුන කහ නිල් රතු. ඉතින් ඔය එකට සප්ලයි ගන්නවා නම් අපේ මේ MCCB එකේ උඩින් හොඳට මතක තියාගන්න MCCB එකේ උඩින් තමයි ගන්න ඕන. හදිසිය හරි මේ යටින් එහෙම ගත්තොත් කවදාත් ඔයගොල්ලන්ට මේ MCCB එක ඔන් කරගන්න හම්බෙන්නේ නැහැ. දැන් අපේ UVT එක දාලා තියෙන්නේ මේක ඇතුළට. කොයිම වෙලාවකත් UVT එකක් දාලා UVT එකට සප්ලයි එක නොදුන්නත් කවදාත් මේ MCCB එක ඔන් කරන්න බෑ. අපි හිතමු මොන හරි වෙලා මේ PFR එක ෆෝල්ට් එකක් වුණා. පින පිච්චුණා කියලා. එතකොට අනිවාර්යෙන් මේ UVT එක ගලවලා අයින් කරන්න ඕන. එතකම් මේ MCCB ඔන් කරන්න බෑ අපිට. ඒ වගේම තමයි අපි මේ fuse වලට සප්ලයි ගන්නත් ඕන උඩින්. ඒක හොඳට මතක තියාගන්න. මොකද මේ ඔෆ් එකේ තියෙද්දි කවදාත් UVT එක සප්ලයි වෙන්නේ නැති හින්දා එහෙමයි කියන්නේ. හරි මුලින්ම දැන් මම ඔන් කරගන්න ඉතින් දන්නා. පල්ලෙහාට දැම්මා. හරි උඩට කරා. හරි ඔන්න අපි දැන් MCCB ඔන් එකේ තියෙන්නේ. මේකෙන් අවුට් එකේ අපි මොන හරි දෙයක් ඩිසයින් කරන අපේ ප්‍රොජෙක්ට් එකට අවශ්‍ය පවර් එක යනවා. දැන් කොයි වෙලාවක හරි අපි හිතමු ඔන්න දැන් පවර් ෆේලියර් එකක් වුණා. අපි හිතමු L1 ලොස් වුණා හරි L2 හරි L3 හරි ලොස් වුණා. අපි හිතමු දැන් මම කැමතියක් මේක ඩිස්කනෙක්ට් කරනවා. ඉතින් මේක ඩිස්කනෙක්ට් කරන විදිහ දන්නවා ඇති. මේක මෙහෙම මම උඩට දාතිනවා. දැක්කා. අන්න මේ fuse එක ගැලවුවා. ඒ කියන්නේ L1 තියෙනවා අපිට L2 නෑ. L3 තියෙනවා නිව්ට්‍රල් එක තියෙනවා. ඉතින් අපිට L2 ලොස් වෙච්ච ගමන් මෙයා ඩිටෙක්ට් කරගත්තා. ෆේස් එක ලොස් වුණා. ඒ හින්දා අපේ MCCB ට්‍රිප් වුණා. දැන් අපි බලමු මෙයා දාන්න පුළුවන්ද කියලා. මම පල්ලෙහාට දැම්මා. දැක්කද? උඩට වැටුන්නේ නැහැ. මේ ට්‍රිප් පොසිෂන් එකේමයි තියෙන්නේ. ඉතින් කොයිම වෙලාවකට මම කිව්වා වගේ UVT එකට සප්ලයි ගන්න නැතුව මෙයා ඔන් කරන්න බෑ. ඉතින් ඔන්න මම ආයෙ පල්ලෙහාට දාගන්නම්. දැක්කා? ඉතින් ඔන් වෙන්නේ නැහැ. ඉතින් අනිවාර්යෙන් L2 එන්න ඕන. රයිට්. ආවා. හරි. දැන් තමයි ඔන් කරන්න පුළුවන්. මම ආයෙ පෙන්නන්නම්. මම මේක පල්ලෙහාට දාගන්න. ඔන්න L2 ආවා. ඔන්න මම ඔන් කරන්න හදනවා. දැක්කද? ඔන්න උන්නේ. හේතුව කියන්නම් මොකක්ද කියලා. අපි මෙතන ඔන් ඩිලේ ටයිම් එකක් දීලා තියෙනවා. ඉතින් මේ ඔන් ඩිලේ ටයිම් එකේ තියෙන තප්පර 3ක් තමයි මම දීලා තියෙන එක වෙනස් වෙනවා පැරාමීටර්ස් අනුව. ඉතින් අපිට මේක කරකවල ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. කලින් වීඩියෝ එකත් කියලා දුන්නා. ඉතින් ඔන් ඩිලේ ටයිම් එක මෙයා ඒ කියන්නේ මෙයා මවුන්ට් එක කරගෙන තමයි ඩිලේ එකකින් තමයි මේකට සප්ලයි ගෙවන්නේ. ඉතින් ඒකයි මට මෙතනට ආපු ගාම මට ඔන් කරගන්න බැරි වුණේ. දැන් හැබැයි තප්පර 3 ගිහිල්ලා තියෙන්නේ මට ඔන් කරගන්න පුළුවන්. අපි බලමු ඔන් වේද කියලා. දැක්කයි? ඔන්න උනා. ඉතින් ඒක වෙනස් කරගන්න පුළුවන් අපිට. මේ දේ මම හැමදේම කිව්වා. දැන් මේ ඒ ගැන කතා කරන්නේ. ඉතින් ෆේස් එක ලොස් වුණා වගේම තමයි ෆේස් එකක අපිට වෝල්ටේජ් එක ඩ්‍රොප් වුණාම ඒත් මෙයා ඔෆ් වෙනවා. මට ඉතින් ඒක පෙන්වන්න විදිහක් නැහැ දැන්. අන්ඩර් වෝල්ටේජ් ඕවර් වෝල්ටේජ් පෙන්වන්න විදිහක් නැහැ. ඉතින් එහෙම වුණාම මෙතන බ්ලින්ක් වෙනවා. මෙතන රෙඩ් කලර් ලයිට් එකෙන් තුනක් තියෙනවා. ඉතින් ඔය ෆෝල්ට් ඉන්ඩිකේටර්ස්. ඉතින් හදිසි ඒ වගේ ප්‍රශ්නයක් වුණත් තමයි ඔෆ් වෙන්නේ. ඉතින් මට ඒක පෙන්වන්න විදිහක් නැහැ. ඉතින් අපි හිතමු මොන හරි වෙලා නිව්ට්‍රල් එක හරි ලොස් වුණා කියලා ඒකක් පෙන්වන්නම්කෝ. රයිට්. එක නිව්ට්‍රල් එක ලොස් වුණා. අපේ UVT එක ඔයිල් එක ඔෆ් වුණා. හැබැයි PFR එක ඔන් එකේ. ඉතින් මේ PFR එකට නිව්ට්‍රල් එක නැති හින්දා තමයි ඔෆ් වෙන්නේ නැත්තේ. හැබැයි UVT එක ඔෆ් වුණා. මොකද UVT එක 3 phase නෙවෙයිනේ. ඉතින් 230 වලින් ඔපරේට් වෙන කොයිල් යන්නේ. ඉතින් නිව්ට්‍රල් එක නැත්තම් UVT එක ඔන් වෙන්නේ නැහැ. හැබැයි PFR එක ඔන්න එකේ මේ PFR එක ෆේස් 3 විතරයි මොනිටර් කරන්නේ. අවුට් පේනවා L1 L2 L3. ඉතින් ඔහොමයි අපි වයරින් එක කරගත්තේ. තව දෙයක් පෙන්වන්නම් ඕගොල්ලන්ට. ඉතින් මම මේකේ දැන් ඔයා හිතන්නකෝ දැන් මේ ෆේස් 3 සින්ක්‍රොනයිස් වෙන විදිය දන්නවා ඇති. ඉතින් L1 L2 L3 පීරියඩ් වලට එන්න ඕන. අපි හිතමු ඔය දෙක L1 හරි L2 හරි මාරු වුණොත් මොකද වෙන්නේ?
මේක ලෝඩ් එකට අපි කපල් කල තින මෝටරැක්කෝ වෙන මොනහ ඩිවසයක් මෝටර් තමයි සාමාන්‍ය ඒවා රිවස් කරගන්න පුලා ඉතින් ඒක වලක ගන්නත් මේ පෆාරික උදව් වෙන අපි බල මේ කොහමද වෙන්න කියල තිම මේක මං කරන්න මේ ඉන්පුට් එක හරි අවට්පුට් එක හරි වර්දය මාරු කරනවා ඔන්න බලාගන්න මං කරන විදිිය ඉතින් මොනහරි මොඩිකේෂනයක් හරි මොහ රෙපෑරක්කාද අනිවාර මේ ෆිස්තුන ගලව ගන්න ඇබැයි උඩට සප්ලයි ගෙන මතකතියා ගන්න දෙමම්ම කරන්න යන්නේ මේක එල්වන් එල්ට දීල එල්ට එල්වන්ට දෙන වයර්දක මාරු කරනවා එතකොට මොකද වෙන්නේ මේක අනි පැත්තර ඉගන්නේ මෝට ඇති බන අනි පැත්තර කරගෙනවා බලුම එක මේ පොටෙක්ෂන් එනවාද කියලා ඔන්න ඔට පේන ඇති මෙත රෙට් ලයිට්ටක් පත් වෙලාම තියෙනවා ඉතින් මේක කියන්නේ ඔන් මෙතන ගහලා තියෙන රිවස් ආව කියල කියන්නේ ගැන්නේ අපේ වේස්තුන වැරදිී කියල කියන්නේ රිවස් ගෙන් මාරු වෙලා කියල කියන්න ඒක පොටෙක්ෂණ ඇති දැම්බල මේක මට ඔන් කරන්න බෑ දැක්කන ඔන් කරන්න බෑ මොකද මේ රිලේ කොපරේට් කරොත්නේ මේකට යුටික සබ්දයකට මට මේ කොන් කරනපු ඉතින් රිලේ කොපරේට් කරන්න බෑ මෙයා ෆෝල්ටෙක් අයිඩන්ටිෆයි කරගෙන තියෙන්නේ ඒකයි මේක ඔපරේට් කරන්න බැරි උදාහරණයක් විදියට දැන් ඔගොල්ලන්ගේ කර්මාන්ත ශාලාවට රිවස් ආව වෝල්ටේජ් අපි CB ගේ මාරුනාගේ ඉතින් කොයි වෙලාවකද මේක ඔන් කරන්න බෑ හරි අපිට පේනවා රිවස් වෙලා තියෙන්නේ හදිසියෙම ආවොත් එහෙම දැන් මේක නැති වුණා කියන මේ මෝටර අනිත් පැත්තට දුවන්න පුළුවන් හදිසියේ ඔය සමහර ගියර් වීල් තියෙන අනිවාර්යයෙන් අනිත් පැත්තට කරගිලා ගියර් වීල් කැල්ල වුණත් යන්න පුළුවන් ඉතින් මේක අන්ඩ වෝල්ටේජ් ඔව වෝල්ටේජ් ඒ වගේම රිවස් වෝල්ටේජ් ප්‍රොටෙක්ෂන් යකුත් තියෙන ඔය තුනම තියෙන ඒ වගේම ඔන්ඩිල ටයිම් යකුත් තියෙනවා ඊට පස්සේ ගත්තොත් තව කියන්න ඕන අපි හිතමු දැන් මේක ඔයාගේ මේ ප්‍රොජෙක්් එක කල්ලිවරයි මේ පන බෝඩ් එක ගිල කොය ස්ථාපිත කරනවා කියල හිතන්න අපි හිතමු ඒ වෙලාවෙත් අපි ඉන්කම් එක මාරුණා ෆේස්තුන සම්බන්ධ කරන මේක ෆේස්තුන සම්බන්ධ කරන අපිට ඉන්කම් එක මාරුණගේ ඉතින් අපිට ඔන් කරගන්න බෑ මෙයා ඩිටෙක් කරගෙන තියෙන රිවස් කිය ඉතින් අපි ආයි ෆේස් දෙයක් මාරු කිරීමෙන් මේක යථතත්වයට ගන්න පුළුව ඒ වගේම අපි හිතමවා බැකප් ඉන්පුට්ටයක් කරන්නගේ අපි කර්මන්ති සාද මොඩිෆිකේෂනයක් කන එක ජෙනරටරක් හෝ එක්කෝ බැකප් UPSයක් කොම සම්බන්ධ කරන ත්‍රීබේස් ඉතින් ඔයාලා එක අල්තෙන් බිල්ඩප් කරද්දි ඔයාල ෆේස්තුන හරිට හවාගන්නන මේ පැන බෝඩිකක්ද ඉතින් මේ වගේ පිෆාරක දැම්මහම අපිට පුළුවන් අපි වැරදිර දුන්නත් මෙයා අයිඩෙන්ටිෆයි කරගන්නවා රිවස් දීල තියෙනක ඉතින් ඒ වෙලාට ඔයාලා බැකප් ඉන් කරන්න ඉන්කමින් එක වයර් තුනෙන් කැමති වයර් දෙකක් මාරු කිරීමෙන් එක හදාගන්න පුළුවන් ඉතිං මංහිතන ඔයාලා අද ලොකූ දෙයක් ඉගරන්න ඇති කියලා ඉතිං මම මේකේ MCCB ගැන ඉස්සට ගේන්න මේක දැන් ටිපින් එම්පිරි මේ ඇම්පිය 250 මේක ට්‍රිපින් කොහොමද වැඩ කරන්නේ එතකොට මේක තිබ රොක්සරරි දේවල් මොනවද ඇඳ මෙතන ගහලා තියෙනවා ඒක් කියල එතන හතරක් තියෙනවා මෙතන ඒල් කියල දෙකක් තියෙන එතනම SH කියන්න මොකක්ද UV කියන්න මොනවද ඒවගේ තියෙනවා ඉතින් මේ ඉති මේවා බ්‍රන්ඩෙන් බ්‍රන්ඩ් වෙනස්සෙනවා මොඩල් එක මොඩල් එකට ඉතින් සෑහෙන කැටගරිස් තියෙන මේවයි ඉතින් පොදුවේ හැම MCCBකට UVටක් වගේම ශන්කොල්ල සම්බන්ධ කරගන්න පුළුවන් ඔල දකි නැති එක කොහොමද කරගන්න කියලා ඉතින් UVට එකයි ශන්කොල්ල එකම වෙනසත් කිව්වයි වීඩියගේ මේක දික් කියන්න UVටකට සප්ලයගයක් ඕන අනිවාරය අප MCCB ගොන් කරන්න හැබැයි ශන්තයකට සප්ලයක දුන්නොත් තමයි MCCක ට්‍රිප් වෙන්නේ ඕක අනි පත්ත තම UVට එක UVට එක සප්ලයක තියෙන්න්න මෝන අනිවාරෙන් ඔන් කරන්න ඒවාගේම සප්ලයක නැතිච්චිකම් ටිප්පෙනවා ෂන්් කොල්ලගේදී සප්ලයගත් තිබ්බොත් සප්ලය එකක් අවොත් තමයි මේක ට්‍රිප්පෙන්නේ සප්ලයක තියෙද්දි අනිවාරෙන් ට්‍රිප් කරගන්න බෑ සප්ලයක නැතිවනොත් තමයි ඔන් කරගන්න පුළුවන් ෂන්් කොල්ලගේ ඉතින් ඔය දෙක තමයි වෙනස දී ෂන්් කොයිල් භාවිතා වෙන තැනුත් කිව්වමම
යුවිටික සාමාන්‍යයෙන් පාවිච්චි වෙන්නේ මේ වගේ පෆාර්ස් වගේ තැන්වල විතරයි ශන්කොල්ලකට ඒල්ලාර් පෆාර වගේ මජන්සි සෑගිට වගේ ගත්තොත් වගේ දේවල් වලට වයිරින් කරගන්න පුළුවන් ඉති ඉස්සට මම ගන්න ශන්කොල්හක වයිරන්න එකත් ඉතින් මේ හා සමානමයි පොඩිපොඩි වෙනස්කම් දෙකතුනත් තියෙන එනම් ගිහිල්ල එන්න අදට තවත් අල් පිඩිග හම්බුවමු හැමෝටම සුබදවස